යාළුවනේ සියදෙනාට මයගුවන් අපේ channel එකේ 109 වෙනි වීඩියෝට සියදෙනාම සාදරයෙන් පිළිගන්නවා. යාළුවනේ අපි මේ වීඩියෝෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ChatGPT එක භාවිතා කරලා ඉවරලා අපේම කියලා වෙබ් browser එකක් හදාගන්න කියන කාරණේ යාළුවනේ. හරි. ඉතින් යාළුවනේ කට්ටියට මුලින්ම කරන්න තියෙන දේ තමයි යාළුවනේ කට්ටිය යන්න මුලින්ම ChatGPT එකට ගිහලා login වෙන්න යාළුවනේ. කවුරු හරි මේකට අලුත් කෙනෙක් ඉන්නවා නම් යාළුවා මම description එකේ link එකක් දාලා ඇති. ඔයාගෙන් ගිහලා ඉවරලා මේකට login වෙන්න. හරි. ඉතින් යාළුවා login වුණාම ඔය interface එක තමයි තියෙන්නේ. ඉතින් යාළුවා මම ඉතින් යාළුවනේ මෙතනදී ChatGPT එකට කියන්නම්. මෙන්න මෙහෙම හරි. Code for build web browser using Python and PyQt කියලා ගහන්න යාළුවා. හොඳේ. ඊට පස්සේ කතා කරමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. යාළුවා මම ගන්නවා හොඳේ. යාළුවා මම මෙතනින් කිව්වා මට වෙබ් බ්‍රවුසර් එකක් හදන්න අවශ්‍ය කෝඩ් ටික දෙන්න භාවිතා කරන්න Python සහ PyQt use කරන්න කියලා කිව්වා යාළුවා. හරි. ඊළඟට මෙතන මේ PyQt කියලා කියන්නේ යාළුවා අපිට මෙතන මේ UI එකක් හදාගන්න එපා. ඒ කියන්නේ යාළුවා මේ වගේ UI එකක්. යාළුවා මම ඒක හදාගන්න use කරන්න කිව්වා PyQt. ඊට අමතරව Python language එකක් ගන්න කියලා කිව්වා යාළුවා. හරි. ඉතින් යාළුවා කියලා. හරි. යාළුවා කෝඩ් ටික හදනවා this code create a browser. හරි. යන්නේ. වැඩේ හරි. අපි යාළුවා මුලින්ම උඩහට ගිහිල්ලා වෙලා තම ජෙනරේට් කරනවානේ. හරි යාළුවා ජෙනරේට් කරලා ඉවරයි. අපි උඩහට ගිහිල්ලා ඉවරලා මේ කෝඩ් ටික යාළුවා කොපි කරගමු. ඊට කලින් පොඩ්ඩක් කෝඩ් ටික උඩ පල්ලෙන් බලමු. යාළුවා ඔක්කොම කලින් පොඩි වැඩක් කරන්න සිද්ධ වෙනවා අපිට. යාළුවා මෙතන මම අර කියවනේ PyQt use කරන්න යාළුවා මෙතනදී අපි GUI එක දාන්න තමයි යාළුවා මේක use කරන්නේ. ඉතින් යාළුවා මුලින්ම අපි ඒක ඉන්ස්ටෝල් කරගන්න වෙනවා. හරි යාළුවා CMD එක ඕපන් කරගන්න. CMD එක ඕපන් කරගන්න යාළුවා කට්ටිය ගහන්න pip install කියලා ගහලා යාළුවා ගහන්න PyQt5 හරි. ඉතින් යාළුවා ඔය version එක අපි ඉන්ස්ටෝල් කරගමු. යාළුවා enter ගහන්න. හරි requirement already satisfied යාළුවා. හරි ඉතින් යාළුවා මම ඉන්ස්ටෝල් කරලා ඉන්නේ. ඔය කට්ටිය ඉන්ස්ටෝල් කරගන්න මේක අනිවාර්යයි. හොඳේ. ඊට අමතරව යාළුවනේ දැන් මෙතනදී මේ AI එකකින් මේක ජෙනරේට් වෙනින්ද යාළුවනේ එක එක වෙලාවට එක එක කෝඩ් හැදෙන්නේ. බැරි වෙලාවත් යාළුවනේ කට්ටිය මෙතන මේ දැන් දැක්කොත් මේ මෙතන මෙහෙම කෝඩ් එකක් කියලා දෙනවා. කියන්නේ මේ Qt web engine widgets කියලා හැදලා තිබොත් යාළුවනේ අනිවාර්යයෙන්ම යාළුවනේ අපිට ඉන්ස්ටෝල් කරගන්න වෙනවා. හේතුව තමයි ඉස්සර නම් යාළුවනේ ඔය Qt web engine widgets කියන එක යාළුවනේ මේ Qt5 ඇති කියන්නේ Qt5 ඇතුළේම තමයි තිබ්බේ යාළුවනේ. හරි. ඒ කියන්නේ PyQt ඇතුළේම තමයි ඉස්සර ඔක තිබ්බේ. නමුත් යාළුවනේ වර්තමාන යාළුවක සෙපරේට්ලි එන්නේ එනිසා මෙහෙම කෝඩ් එකක් කියලා තිබ්බොත් Qt web engine widgets කියලා આવොත් යාළුවනේ අනිවාර්යයෙන්ම යාළුවනේ command prompt එකෙන් ඉන්ස්ටෝල් කරගන්න වෙනවා. හරි. ඒකට ගහන්න ඕන එක තමයි යාළුවනේ මෙන්න මෙතන යාළුවා අපි කොපි කරන්න යන්න මුලින්ම. ඉහළ කට්ටිය ගහන්න යාළුවනේ මෙන්න මෙතන CMD එකේ යාළුවනේ අර මේක මකමු. ඔයා ගහන්න යාළුවනේ මෙන්න මෙතන ඔය widgets කියන කැලේ මකන්න යාළුවනේ. ඕකේ යාළුවා මුලට එන්න උනා යාළුවනේ 5 කියලා. හරි. හරි. ඔන්න ඔහම ගැහුවනම් යාළුවනේ Qt web engine කියලා ඔක ඉන්ස්ටෝල් වෙනවා. හරි. මං යාළුවනේ එකෙත් කියන requirement already satisfied කියලා. ඉතින් යාළුවෝ කට්ටිය ඔක අනිවාර්යෙන් ගහන්න වෙනවා. ඔක දුවන්න ඕන නම්. හරිද යාළුවනේ? හරි. ඔහම කෝඩ් එකක් ගන්න නැත්නම් අවුලන්නේ ඔක ඉන්ස්ටෝල් කරන්න ඕනේ නැහැ හොඳේ. යාළුවනේ අපි කියලා කෝඩ් ටික කොපි කරගෙනමු. ඉතින් යාළුවනේ ඔන්න ටික කොපි දුන්නා. ඔන්න කොපි වුණා. යාළුවනේ මම යන Visual Studio Code වලට. ඉතින් යාළුවා මම කලින් වීඩියෝ එකක් දාලා තියෙන Visual Studio Code ඉන්ස්ටෝල් කරගන්න හැටි. ඉතින් යාළුවා අපි එතනදී අන්තිමට ඉවර කරුවෙත් අර print hello world කියලා ගහලා යාළුවනේ. ඉතින් එතනින්ම පටන් ගමු වැඩේ හොඳේ. හරි. අනිවාර්යයෙන් යාළුවා මේක ඉන්ස්ටෝල් කරගන්න අපි ලොකු ගොඩක් වැඩ කරන්න යාළුවනේ මේ Visual Studio Code වලින් අනිවාර්යයෙන්ම. ඉතින් යාළුවා මම ඔක අර ටික ඔන්න කොපි කරගෙන ඇවිල්ලා දැම්මා මෙතෙන්ට. හරි. දාලා ඉවරලා යාළුවනේ. එරර් එකක් තියෙද කියලා බලමු. සමහර ලාට යාළුවනේ පොඩි පොඩි අවුල් එනවා. ඒකට දුවන්නේ නැහැ සමහර ඒවා. ඒතර යාළුවනේ අර මේ තාම මේක ChatGPT වල තාම ඩෙවලොප්මන්ට් මෝඩ් එකේ තියෙන සාමාන්‍යයෙන් සමහර වෙලාවට පොඩි පොඩි errors එනවා. ඉතින් යාළුවනේ එහෙම errors එකක් ආවොත් විශේෂයෙන් එකක් ආවොත් මෙන්න ජෙනරේට් ආපහු දෙන්න යාළුවා රීජෙනරේට් රෙස්පොන්ස් දීලා වෙලා වෙන එකක් ජෙනරේට් කරගන්නවා ඉතින්. හරි. අපි බලමු යාළුවා මේක දුවනවාද කියලා. යාළුවා මම මෙතන මේ ප්ලේ එක දෙනවා හොඳේ. බලමු මොකද වෙන්නේ කියලා. හරි යාළුවනේ යටින් ඕපන් වුණා. යාළුවනේ ඔන්න වෙබ් බ්‍රවුසර් එක.
හරි ඔන්න යාළුවනේ ලෝඩ් වෙලා තියෙනවා සාමාන්‍ය ඉතින් වෙබ් බ්‍රවුසර් එකක් විදිහටම තියෙනවා ඉතින් අවුලක් නැහැ නේ යාළුවනේ ඉතින් ඔතන මොකක් හරි ගාලා බලමුනේ හරි ඉතින් යාළුවනේ සාමාන්‍ය ඉතින් ඔයාලට තේරෙනවානේ ඉතින් යාළුවනේ ඇවිල්ලා මේ ChatGPT එක ඇවිල්ලා සෑහෙන වැඩක් කරගන්න පුළුවන් එකක් තමයි යාළුවනේ ChatGPT කියලා කියන්නේ යාළුවනේ අපි නිකන් ගාලා බලමු YouTube කියලා යාළුවනේ අපි හදපු වෙබ් බ්‍රවුසර් එක ඉතින් යාළුවනේ අපිට තව අප්ඩේට් කරන්න පුළුවන් අවශ්‍ය නැහැ නේද අපි යාළුවනේ මෙහෙම දෙයක් කරමු හොඳේ ඒ කියන්නේ කට්ටිය මේක තේරුම් ගන්න ඕන නිසා යාළුවා අපි මේ රීලෝඩ් කියන කැලේ යාළුවනේ අර මේ පැත්තට දාගන්න try එකක් දෙමුද හරි යාළුවා අපි ඊළඟ ChatGPT එකට ගියමුද හරි මම කියනවා යාළුවා මෙන්න මෙහෙම please යාළුවනේ මම මෙහෙම දෙයක් කිව්වා please update above code by setting reload button to upper right corner කියලා. ඒ කියන්නේ යාළුවනේ මම කිව්වා මේක මේ reload button එක පොඩ්ඩක් මේ දකුණු පැත්තට shift කරන්න කියලා යාළුවනේ. හරි. බලමු යාළුවනේ මේක update වෙනවද කියලා. අපි කියලා බලමු මේකේ જાති කරනවද කියලා. To move reload button to the upper right corner you can add the stretchable space item. බලමු යාළුවනේ මොකක්ද දෙයක් කරනවා යා. අයින් යාළුවනේ generate වෙන එක. යාළුවනේ මෙයා කියනවා මේක අප්ඩේට් කරවා කියලා. යාළුවනේ අපි මේක කොපි කරගමු. හරි මම කොපි කෝඩ් දෙනවා යාළුවනේ. කොපි දීලා මම මේ කෝඩ් එක අයින් කරනවා යාළුවනේ හොඳේ. control A ගහුවා. control V ගහලා alt එක දාගත්තා. හරි. යාළුවනේ අපි ආවම මේක රන් කරලා බලමු මොකද වෙන්නේ කියලා. මම මේක අයින් කළා දාමුනේ. හරි යාළුවනේ මම අපෝ දෙනවා රන්. බලමු යාළුවනේ මොකක් හරි වෙනසක් වෙනවද කියලා. හරි යාළුවනේ මට පේනවද? රීලෝඩ් බටන් එක යාළුවනේ දකුණු පැත්තට ආවා. ඉතින් යාළුවෝ ওই විදිහට යාළුවනේ මට පොඩ්ඩක් ඉංග්‍රීසි හැකියාවක් තියෙනවා යාළුවනේ. එහෙනම් මෙන් ටෝක් එකක් දාලා ඉවරලා අපට කැමැති විදිහට යාළුවනේ මෙයා පොඩ්ඩක් මෙහෙවන්න පුළුවන්. හරි. ඉතින් යාළුවෝ ඒ තමයි කියලා දෙන්න ඕනේ. හරි. යාළුවනේ අපි එහෙනම් next video එකෙන් හම්බෙමු. අපි ඊළඟට වීඩියෝ D එකේ බලමු යාළුවනේ හොඳ වැඩ කැලක් දාලා අලුත් වැඩක් කරමු යාළුවනේ. එහෙනම් සියදෙනාට ජය වේවා. යාළුවෝ කට්ටිය මේ වර්ධා වටා ගන්න එපා මේ Python වලට යාළුවනේ වෙනම playlist එකක් කරනවා. එතකන් යාළුවනේ මේක විනෝදයට කරන playlist එකක් තමයි යාළුවනේ මේ ChatGPT playlist එක. හොඳේ. හරි අපි next video එක හම්බෙමු යාළුවනේ.